හරි මම තව ඊට ටියුටෝරියල් එකේ මාදුකට කියලා දෙන්න හදන්නේ Sheeran perfect ගහන විදිහ. මේකට වැඩි ඇඩ්ජස්ට් කරන්න දෙන්න ස්ටෑන්ඩඩ් ටියුන් එකේ ෆස්ට් ෆ්‍රෙට් එකේ ගැප් එක ගහලා තිබ්බම ඇති. මේක ප්ලේ කරන්න ඉස්සලාම කෝඩ් හතරයි යන්නේ G E minor C D D sharp F කියලාත් කියනවා. ඒ කියන්නේ D/F කියලාත් කියනවා. D හරි O F හරි ඔය ඒ කියන්නේ vocal range එක අනුව තමයි ඔයාලට මේ තෝරගන්න පුළුවන්. බේසිකලි යන විදිහ මම කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම ගන්නවා G එකේද අපි normal අල්ලන විදිහ තියෙනවනේ normal අල්ලන විදිහ යට කැල්ල අල්ලන්න ඕනේ නැහැ. 6 string එකේ third fret එක 5th string එකේ second fret එක අල්ලුවා හොඳටම ඇති. ගහන්න ඕනේ 5th එක නෑ 6th එක 5th එක 3rd එක තුන් පාරක් ගන්න ඕනේ. කියන්නේ I find a love 4 කින් දැන් තමයි කෝඩ් එක මාරු වෙන්නේ E minor වලට. ඒකේ ඔරිජිනල් කියලා තියෙන E minor 7th කියලා 7th කට්ටිය vocal pitch එක කියන්නේ sing කරන කෙනාගේ pitch එක high නම් E play කරාට 7th play කරාට කමක් නැහැ. දැන් මේ E minor normal කෙනෙක් ගහනවා නම් ගහන විදිය ක්‍රම දෙකක් තියෙනවා. ඉස්සෙල්ලා ගහුවාගේ 6th එක 5th එක 3rd එක ගහන්නත් පුළුවන්. නැත්නම් ටිකක් pitch එක high කෙනෙක් නම් 5th එක 4th එක 3rd එක ගහන්නත් පුළුවන්. මම නම් recommend කරන්නේ 6th එක 5th එක 3rd එක. වෙනසක් හැබැයි පැහැදිලිව කියන්නේ බේසික් ගානේ ලස්සනයි. හැබැයි 5th එක 3rd එක 5th එක 4th එක 3rd එක ගියොත් කියන්නේ song එකේ කෝඩ් එක වෙනස් වෙනවා කියලා තේරෙනවා. කට්ටිය කැමති විදිහට ඒක තෝරගන්න. ඊට පස්සේ යන්න ඕනේ C කෝඩ් එක. C කෝඩ් එක ගහලා ඒක ගන්න ඕනේ 5th එක 3rd එක 5th එක 4th එක 3rd එක. ඒ පිළිවෙලට ඔය කට්ටියට කැමති නම් අර high pitch sing කරන කෙනෙක් නම් 5th එක 4th එක 2nd එක ගහන්න පුළුවන්. ඊට පස්සේ යන්නේ D sharp F කියන එක මම නම් recommend කරන්නේ F ගහන්න කියලා. කියන්නේ D code එක ගල්නවා නම් ඇති. කියන්නේ D code කියන්නේ යට අපි first string එක කොහොමද play කරන්නේ අල්ලන් ඒක play කරා නම් හොඳ 4th එක 3rd එක 2nd එක. It's also again I found අර baby am I කියන තැන ඉඳන් කෝඩ් ටික වෙනස් වෙනවා කියන්නේ කෝඩ් යන පිළිවෙල වෙනස් වෙනවා. E minor first එනවා ඊට පස්සේ second එකට එන්නේ C කෝඩ් එක third එකට එන්නේ G code එක 4th එකට එන්නේ D code එක. D code එක වෙනස් වෙන්නේ නැහැ. second එකයි third එකේ තිබ්බ code එකේ step එකක් ඉස්සරහට ඇවිල්ලා first code එක third වෙනවා. එච්චරයි වෙන්නේ. lead part එක ගන්න විදිය ඔක්කොම යන්නේ 5th එකේ 4th එකේ තමයි ඔක්කොම lead part එක යන්නේ. 5th එකේ 5th string 5th එකේ 5th එක ගහම ඒ කියන්නේ හොඳ short video එකක් කියන්න හොඳ 5th එක කියන්නේ string එක 5th එක කියන්නේ ඊළඟ දෙවෙනියට 5th එක කියන්නේ fret එක. ඒ මෙතෙන් ගණන් කරලා 1 2 3 4 5th එකේ 5th එක අල්ලලා 5th එකේ 7th එකට යන්න ඕන. ඊට පස්සේ 4th එකේ 5th එකට යන්න ඕන.
එකේ 7th එකට ගිහලා ඒක 9 එකට ස්ලයිඩ් කරන්න ඕන. ඊට පස්සේ ආයෙ 9 පිට ප්ලේ කරලා 7th එකට ගෙනල්ලා 5th එකට ගෙනල්ලා 5th එකට ගෙනල්ලා පස්සේ ආයෙ 7th එක ප්ලේ කරලා 9 එක ස්ලයිඩ් කරලා 7th එකට ගන්න ඕන. ආයෙ 5th එක ගන්න. ඊට ආයෙ අර විදිහේ 5th එක 7th එක 4th එකේ 5th එක. ඊට 4th එකේ 7th එකේ ඉඳන් 4th එකේ 10th එකට ස්ලයිඩ් කරනවා. ස්ලයිඩ් කරලා 7th එක ගහලා, ඒ කියන්නේ 4th එකේ 7th එක ගහලා 4th එකේ 5th එක ගහලා 4th එකේ ආයි 7th එක ගහලා 7th එකෙන් ඉඳන් ආයි 10th එක ස්ලයිඩ් එක කරනවා. ස්ලයිඩ් කරාට පස්සේ 7th එක ගහලා 5th එක ගහලා ඊට ආයි 7th එක 4th එකේ 7th එක ගහලා ඊට ආයි 7th එකේ 7th එක එකපාරක් ගහනවා. ඊට ආයි 7th එකේ 7th එක එකපාරක් ගහලා නෑ 7th එකේ 7th එක 4th එකේ 7th එක එකපාරක් ගහුවට පස්සේ ආයි පාර 4th එකේ 7th එක ගහලා 4th එකේ 5th එක ගහලා sorry 4th එකේ 5th එක ගහලා 5th එකේ 5th එකෙන් ඉවර කරනවා. sorry හරි ඒක තමයි පර්ෆෙක්ට් ටියුටෝරියල් එක. කට්ටිය මේ වීඩියෝ ලයික් එකක් දාන්න කට්ටිය කැමති නම් වැරදි තියෙනවා නම් ලයික් එකක් දාන්න. කට්ටියට තව මොනවද කවර්ස් ඕනි කියලා ප්ලේ කරලා කියන්නේ මොනවද ඕනි ටියුටෝරියල් කියලා යට කමෙන්ට් කරන්න. තව වීඩියෝස් මම බලන්න ඕන සබ්ස්ක්‍රයිබ් කරන්න.